හෙලෝ හෙලෝ බං, ඉතින් welcome back to Granny gameplay video. අද බං ඉතින් ගහන්න යනවා Granny Revisited laser දාලා. පේනවනේ හැම තැනම ලේසර්. හරිද? කෝ අඩෝ මොන මගුලක්ද බං ඒක? ඒ අයිනට දාගමු. ඒක ඉබ්බුණා ගණන් ගන්න එපා. හරිද? මේ උඩට අහුනොත් අපි විතරක් නෙමෙයි ග්‍රැනි ග්‍රෑන්පාත් මැරෙනවා. නැමිලා අඩෝ කියද්දිම මැරුණා. මෝඩ යක්කු දෙන්න මේ ඉන්නේ ඔතන තියෙන එකට අහු වෙන්න ඇති ගෝතයෝ දෙන්න. ඔය තට්ටයටයි ග්‍රැනීටයි මොලේ යන්නේ නෑ බං. අමු මමු මොලේ. බලමු මිටිය නෑ එතන නෑ. මේක මෙහෙන් දාගමු. සේෆ් කී එකක් තියෙනවා අයියා බං ටොයිලට් එකේ දාන්නේ ඇයි බං? මට හිතෙන්නේ ෂුවර් එකටම ග්‍රෑන්පා මේක කන්න ඇති, කාලා රෙන්න ඇති. ඈ බං කාලා රීලා හැටි බලහන් වැටිලා ඉන්න. පැඩ්ලොක් කී එක අරන් මේක අරගමුකෝ. ඊයා බං සේප්පුවේ යතුර කනවද? මෙතන මුකුත් නෑ. මං බැලුවේ එතන පැඩ්ලොක් කෝඩ් එක තියෙනවද කියලා. ඊයා බං සේප්පුවේ යතුර කනවද? කණ්ඩ නැත්තම් කියන්න ඕනේ. එද්දෙන් මං මොනා හරි ගේනවනේ බං. ඊයා බං සේප්පුවේ යතුර කනවා කියන්නේ. නැත්තම් ඌ බඩේ හංගන් ඇත්තේ සේප්පුවේ යතුර. ඈ රෙද්දින් ගිය ඇති ඕක. බලමු මිටිය නැද්ද? මිටිය මෙතන එතනත් නෑ. බලමු මේ වගේ නෑ. ඒ වගේත් යන්න තියෙනවා. කතුර අපි ඒක ගමු. ඔතනින් පොර මැවෙනවා බලන් ඉද්දි. ආ මං කිව්වේ දැන් ඕකට ග්‍රැනිත් අහු වුණානේ බං. හරි හරි ග්‍රැනි යටින් ඉන්න ඇත්තේ ඔතන එක පිපුරාම යට හිටියත් මැරෙනවා. ඊ කපාගමු ගිහින් බලමු. අයියා බං ග්‍රැනි මොකෝ යන්න ඉඩ තිබ්බා. මුන් මල ඇනේ බං යන්න දෙන්නේ උඩ මොනා ඊ හිර වෙනවා බං. වදයක් තල්ලු කරාට තල්ලු වෙන්නෙත් නෑ බං මේකේ. යන් උමගට ඒ ඇයි බං ඒ? ආ හරි. ආ නෑ. හරි ආය බලමු. හරි අම්බෝ. නැත්තම් බං ආයෙ රෙකෝඩ් කරපන්කො මුල ඉඳලා. යම් මිටිය ඇත්තේ මට මතක හැටියට. පොතේ හැටියට මිටිය හරි. ඒක ඒ විදියටම තිබ්බා. දැන් යන් අරුන් දැන් මැරිලාද මැරිලාලු ආයෙ ඇවිල්ලාද දන්නේ. පව් බං උන් මාව මට අහු වෙන්න ලේසර් දාලා උන්ම අහු වෙනවා. ආ යමු මමු ග්‍රැනි. යමු මමු ගව ග්‍රැනි. අයින් වෙයන්කෝ මෝඩ තට්ටි. තට්ටි කොණ්ඩෙත් ගිහින් බං ග්‍රැනි ග්‍රෑන්පාගේ හොඳටම ගිහින්. බලමු පැඩ්ලොක් කෝඩ් එක කලිනුත් මං බැලුවා ආයෙ බැලුවේ ඕකේ. බඩු මැවෙනවා බං. කලිනුත් මං කීවා ඔය ගැන. එක තැනක තිබ්බේ නැතුව ආයෙ ඇවිත් බලද්දි පැඩ්ලොක් කෝඩ් එක තියෙනවා. ඉතින් මෙතනත් නෑ කියන්නේ. ආ ග්‍රැනි ග්‍රැනි එනවා අම්මට සිරි. අද මං ඉවර. පිස්සුද බං? දැන් බලහන් ඈ මුන්ට කරන වැඩේ. අනේ එන්න ඉක්මනට. එතන අහු කරොත් එහෙම උන් පිපිරෙනවා අඩුයි. ඒ නිසා අපි යට එකට අහු කරමු. යන් නැමිලා මාවත් මැරෙයිද දන්නේ. අයියෝ මොකෝ ග්‍රැනි මොලේ කියලා කලඳන්නේ නෑ බං මේකගේ වැටිලා ඉන්න හැටි අපතයා ගහලා වගේ. කමක් නෑ උඹලා තව ටිකක් නිදාගන්න ඉන්න. මං පැඩ්ලොක් කෝඩ් එක හොයන් එන්නම්. බලමු. මෙතන තියෙද බලහන්කො බලහන්කො බං ඒකත් ගෙනල්ලා උගේ රෙද්ද අස්සේ ගහලා. ඊ මොනාද බං බාත් රූම් එකේ රෙද්දවල් තියන්නේ. හදිස්සියකට ලෙඩක් හැදුනොත් එහෙම එළියට යන්න බෑ මුන්ට. යන්න ඕනේද බං අරුන් එනකම්ම ඉඳලා යමු අපි. ඇහැරෙන්නකෝ ඉක්මනට.. බලමු උඩ දාලා අල්ලන්න. මේකේ අමාරුයි බං උඩ දාලා අල්ලන එක. ඉතින් බං කියන්න අමතක වුණානේ. තාමත් ලයික් කරේ නැද්ද බං? ඔය ලයික් බටන් එක YouTube එකෙන් තියන්නේ ඔබන්ඩ තියලා තියෙන්නේ. ඉතින් ඔබලා දාන්න ඒත් එක්කම සබ්ස්ක්‍රයිබ් බටන් එකක් තියෙන්නේ. අන්න ඒක තියෙන්නේ ඔබන්ඩ. දැන් පොර මෙතනින් මතු වෙනවා. අපි බලන් ඉමු මතු වෙනකම්. බලමු මතු වෙයන්කෝ. වෙලා යයිද බං මතු වෙන්න? කෝ මතු වෙයන්? ඊ තට්ටයා. දැන් මතු වුණා, දැන් මතු වුණා, දැන් මතු වුණා. හරි. උඹ වරෙන් හෙට දිහාට වරෙන්කෝ මං එතකොට යන්න. එහෙනම් අපි පැන්නා. ඌ ග්‍රැනි. කෝ ග්‍රැනි? ග්‍රැනි බයි බයි. එහෙනම් වීඩියෝ එකට ලයික් කරන්න, අනිවාර්යයෙන්ම සබ්ස්ක්‍රයිබ් බටන් එකත් ඔබන්න. මේ වගේ ෆෑන් මේඩ් ගේම් බලන්න නැති මම ඕනේ. එහෙනම් දැන් අපි ගියා..